Silent nights recalling you, a souvenir of what it could be. Pieces of my mind are yours. I forgot the parts I'm missing. I pretend that we are okay, like nothing. අයිබෝවන් කියලා පිළිගන්නවා අදත් slphoto YouTube channel එකට. කොහොම හරි අවසානදී අද මගේ අතේ තියෙනවා Samsung සමාගමේ latestම ultra premium flagship device එක වෙන S21 Ultra එක. ආසන්න වශයෙන් ලක්ෂ 3කට විතර ඔයාලට මේ device එක මිලදී ගන්න පුළුවන්. ඉතින් අද කතා කරන්න යන්නේ මෙන්න මේ S21 Ultra එකේ මගේ first impression එක සහ මේකේ තියෙන අලුත් cool features මොනවද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් slphoto channel එකත් එක්ක ඔයාලා දිගටම හිටියොත් S21 device එක ඒ වගේම S21 Plus එක සහ S21 Ultra එකේ කැමරා සහ full review ඔයාලට දිගටම බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒකෙන්ද මතකතුව පල්ලෙහා තියෙන subscribe button press කරලා subscribe වෙන්න. කොහොම වුණත් මෙන්න මේ S21 Ultra device එක ලෝකෙ කොහෙන් මිලදී ගත්තත් ඔයාලට හම්බෙන්නේ මෙන්න මේ S21 Ultra device එක සහ USB type C cable එකක් වගේම SIM rejector tool එකක් විතරයි. අඩුම ගානේ headset එකක් හෝ charger එකක් box එකේ ඇතුලේ නැහැ. කොහොම වුණත් මෙන්න මේ S21 Ultra එක මගේ අතට හම්බෙන්න කලින් මම හිතුවා මේක ටිකක් ලොකු device එකක් වේවි කියලා. හරියටම හරි හිතුවා වගේ මේක ටිකක් ලොකු device එකක්. හැබැයි ගිය අවුරුද්දේ ආපු S20 Ultra එකට සාපේක්ෂව ටිකක් පොඩි සහ මේකේ තියෙන මහතවල් පොඩි වෙනස්කම් කිහිපයක් වෙලා තියෙනවා. මොකද කියනවනේ මෙන්න මේ S21 Ultra එක මිලිමීටර් 8.9ක් කරනවා. හැබැයි S20 Ultra එක අපිට බලා ගන්න හම්බුනේ මිලිමීටර් 8.8යි. ඉතින් එහෙන් බලද්දී ඒකට වඩා චුට්ටක් මහත් කරලා තියෙනවා වගේම මේකේ බර ගත්තොත් ග්‍රෑම් 227ක් වෙනවා. හැබැයි S20 Ultra එක අපිට බලා ගන්න හම්බුනේ 222යි. ඉතින් එහෙන් බලද්දී ග්‍රෑම් 5ක් මෙන්න මේ S21 Ultra එක බරයි. කොහොම වුණත් මේක රීඩිසයින් කරලා තියෙන විදියට මම මාර කැමතියි ගිය අවුරුද්දේ ආපු S20 Ultra එකට සාපේක්ෂව. සම්පූර්ණයෙන්ම වෙනස් කරලා තියෙනවා. මොකද S20 Ultra එක අපිට බලා ගන්න හම්බුණා ගොඩක් glossy design එකක්. හැබැයි මේක සම්පූර්ණයෙන්ම මැට් කරලා තියෙනවා. ඒක නම් මාරම හොඳයි. ඒ වගේ මේකට කලර්ස් දෙකකින් තමයි මිලදී ගන්න හම්බෙන්නේ. විශේෂයෙන්ම Phantom Black සහ Phantom Silver කියන කලර්ස් වලින් විතරයි. ඒ වගේ මේකේ ඩිසයින් එක ගැන අපි පොඩ්ඩක් සරලවම කතා කරමු. ඔයාලට පේන්නේ නැති මෙන්න මේ ටිකක් ලොකු කැමරා මොඩියුල් එක ඇවිල්ලා තියෙන්නේ මේ ෆ්‍රේම් එකත් එක්කමයි. මම මේක ගැන ඔයාලට කලින් වීඩියෝ එකේදී සඳහන් කරා. ඒ වගේ මේකේ තියෙන massive camera setup එකේ අපිට බලා ගන්න හම්බෙනවා quad camera setup එකක්. ඒ වගේම fast laser auto focus sensor එකක් සහ ගොඩක් bright තියෙන flashlight එකකුත් මේ පාර මෙන්න මේ camera setup එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම device එකේ වම් පැත්තේ කිසිම button එකක් හෝ hole එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. හැබැයි දකුණු පැත්තට ආවොත් power button එක සහ volume request බලා ගන්න පුළුවන්. power button එක නම් මාර විදියට reach කරන්න පුළුවන් area එක තියෙන එක නම් මාරම useful. ඒ වගේම device එකේ ගොඩ noise cancellation mic වගේම පල්ලෙහාට ආවොත් main speaker එක USB type C port එක සහ SIM tray එක බලා ගන්න පුළුවන්. අවසනාවන්ත ලෙස මේ පාර micro SD එකක් දාලා storage එක වැඩි කරගන්න තිබ්බ පහසුකම සම්පූර්ණයෙන් මයින් කරලා තියෙනවා. හැබැයි ගිය අවුරුද්දේ S20 Ultra එකේ නම් අපිට 1.5 TB වෙනකම් අප්ඩේට් කරන්න පුළුවන්. හැබැයි මේකේ ඔයාලට හම්බෙන්නේ device එක මිලදී ගන්නකොට හම්බෙන storage එක විතරයි. ඒක නම් මම ටිකක් කලකිරිච්ච අවස්ථාවක්. මොකද storage එක වැඩි වෙනකොට ගාණත් වැඩි වෙනවා. හැබැයි අපිට කලින් option එකක් තියෙනවා අඩු storage එකක් අරගෙන SD card එකක් දාලා ඒක වැඩි කරගන්න. හැබැයි මේ පාර එක සම්පූර්ණයෙන් මයින් කරලා තියෙනවා. කොහොමවත් මෙන්න මේ device එකේ front and back දෙකේම Corning Gorilla Glass VICTUS බලා ගන්න පුළුවන්. ඉතින් ඒකින්ද ගොඩක් හොඳ protection එකක් හම්බ වෙනවා. කොහොමවත් GS20 Ultra එකේ වගේම IP68 water and dust resistant පාසුකම ගොඩක් හොඳ මට්ටමේ stereo speaker setup එක ඒ විදිහටම මෙන්න මේ device එකෙත් බලා ගන්න පුළුවන්. කොහොමවත් design wise ගත්තොත් හුඟ කාලයකට පස්සේ තමයි මේ වගේ ගොඩක් හොඳ මට්ටමේ premium design එකක් එක්ක ආපු device එකක් මම පාවිච්චි කරන්නේ. මොකද මම කලින් පාවිච්චි කරේ Note 20 Ultra එක. ඉතින් ඒ වෙනකොට තිබ්බ ගොඩක් හොඳ premium design එකක්. හැබැයි මේකත් එක්ක බලද්දී S21 Ultra එක නම් මාරම premium feel එකක් තමයි අතට ගන්නකොට මෙන්නේ. විශේෂයෙන් මේකේ matte finish එකක් තියෙන හින්දා fingerprint උත් පිටිපස්ස ඇලෙන්නේ නැති හින්දා back cover එකක් නොදා වුණත් ඕන වෙලාවක අපිට ගොඩක් හොඳ මට්ටමේ look එකක් මෙන්න මේකේ බලා ගන්න පුළුවන්. කොහොම හරි මෙන්න මේ S21 Ultra එකේ තියෙන ප්‍රීමියම් සහ main highlight key point එක තමයි මේකේ තියෙන screen එක. එහෙම නැත්නම් මේකේ තියෙන display එක. ඔව් මේක අපිට බලා ගන්න හම්බ වෙනවා අඟල් 6.8ක WQHD+ Dynamic AMOLED 2x Infinity O display එකක්. ඉතින් කියද්දි ටිකක් දිග නමක් වෙන display එකක් තමයි මේකට තියෙන්නේ. කොහොම වුණත් ගිය අවුරුද්දේ තිබ්බ හැම වැරද්දක්ම හදාගෙන මේ පාර මෙන්න මේකේ තියෙන display setting එකට ටිකටින් ඔයාලට බලා ගන්න පුළුවන්. WQHD resolution එක තියෙන්නේ. ඒ කියන්නේ 3200ට 1440 කියන අගය
සහ මෙන්න මේ resolution එක තියාගෙනම ඔයාලට 120 Hz refresh එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ adaptive mode එක. ඉතින් මෙයාලා කියන විදිහට refresh එක 10 ඉඳන් 120 වෙනකම්ම adjust කරගන්නවා අපි පාවිච්චි කරන display එකේ තියෙන content එක අනුව. ඉතින් එහෙම බලද්දී WQHD mode එකෙත් 120 Hz refresh එක ආපු Samsung සමාගමේ පළවෙනි device එක තමයි මෙන්න මේ S21 Ultra කියන්නේ. කොහොමද Samsung සමාගම කියන විදිහට 120ක brightness level එකක් වැඩිලු මෙන්න මේ S21 Ultra එකේ. ඒක මටත් බලා ගන්න හම්බුණා. මොකද outdoor වලදී හොඳට light තියෙන environment එකක ඔයා මේකේ වීඩියෝ එකක් බලනකොට මාරම brightness අගයක් බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම 1500ක nits අගයක් මෙන්න මේ S21 Ultra එකේ තියෙනවා. ඉතින් එහෙම බලද්දී මේ වෙනකොට තියෙන හොඳම display colors, ඒ වගේම හොඳම AMOLED display එක වගේම high refresh rate එකක් එක්ක මේ වගේ ලොකු resolution එකක් පාවිච්චි කරන්න පුළුවන් premium display එකක් තමයි මෙන්න මේ S21 Ultra එකේ තියෙන්නේ. ඉතින් අතට ගත්ත ගමන්ම feel වෙච්ච ප්‍රධාන දේ තමයි මේකේ තියෙන display එක. කොහොමවත් මෙයාලා කියන විදිහට 150කට වඩා වැඩි contrast level එකක් මෙන්න මේකේ display එකට මෙයාලා include කරලා තියෙනවා. කොහොමවත් මම අර මුලින් කිව්වා වගේ මේ වෙනකොට පාවිච්චි කරලා තියෙන ප්‍රීමියම් ඩිස්ප්ලේ වලින් එකක් තමයි මෙන්න මේ S21 Ultra එකේ තියෙන්නේ. කොහොමුණත් මෙන්න මේ ඩිස්ප්ලේ එක ගැන කතා කරනකොට අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ මේකේ තියෙන in display fingerprint එක ගැන. මොකද මං එච්චරම සෑහීමකට පත් වෙලා හිටියේ නැහැ Samsung සමාගමේ in display fingerprint ගැන. හැබැයි මේ පාරේ මෙන්න මේ S21 එක අතට ගත්ත ගමන්ම feel වෙච්ච ප්‍රධානම දේ තමයි display එකට සාපේක්ෂව මේකේ තියෙන fingerprint එක. මොකද කියනවනම් මෙයාලා මේකට පාවිච්චි කරලා තිනවා දෙවනි පරම්පරාවේ Qualcomm 3D sonic sensor එකක්. ඒ වගේම ගිය පාර ආපු fingerprint වල සාපේක්ෂව 150ක speed එකක් සහ 170කට වඩා වැඩි ප්‍රමාණයක biometrics capture කරන්න පුළුවන් sensor එකක්. ඉතින් එහෙම බලද්දි ඇඟිල්ල තියන්න විතරයි ඕනේ. මාරම fast මේ අන්ලොක් කරනවා බලා ගන්න පුළුවන් වුණා. මොකද මම කලින් පාවිච්චි කරපු S20 Ultra එකේ මාරම ඩිස්පොයින්ට් වෙලා හිටියේ fingerprint එක ගැන. හැබැයි මේකෙදි ඒ හැම වැරද්දක්ම හදාගෙන මේ වගේ ගොඩක් fast වැඩ කරන fingerprint එකක් include කරපු එක ගැන මාරම සතුටුයි. ඒ වගේම තමයි මෙන්න මේ S21 Ultra එකේ තියෙන අනිත් cool feature එකක් තමයි මේ පාර මෙන්න මේ S series එකටත් S Pen support එක මෙයාලා දීලා තියෙනවා. pen එක නම් ගත්තේ Note 20 Ultra එකේ. කොහොමුණත් ඔයාලට මෙන්න මේ S Pen එක වෙනම මිලදී ගන්න පුළුවන්. ඒක $40කට වගේ ගන්න පුළුවන්. හැබැයි S Pen එක ගත්ත කියලා මේක අපිට attach කරන්න කිසිම තැනක් නැහැ. හෝල් එකක් කොහොමුකුත් එහෙම නොතින් සාක්කුවේ දාන් යන්න වෙන්නේ. එහෙම නැත්නම් ඔයාලට කේස් එකක් මිලදී ගන්න සිද්ධ වෙනවා. ඒකත් ආසන්න වශයෙන් රුපියල් 5000ක් වේවි ලංකාවේ ඇතුලේ. ඉතින් කොහොමුණත් Note 20 Ultra එකට සාපේක්ෂව ඒ වගේම ගොඩක් හොඳ smoothness එකක් සහ ගොඩක් fast මෙන්න මේ S Pen එක අඳුනා ගැනීමේ හැකියාව මෙන්න මේ S20 Ultra එකෙත් මට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් එහෙම බලද්දි මෙන්න මේ S21 Ultra එකෙන් all round device එකක් කියලා කියන්න පුළුවන්. Samsung Note series වල තියෙන සමහර features උත් මේකට support කරන හින්දා මම හිතන්නේ නැහැ Samsung ලගේ Note වගේ ලොකු device එකකට යන්න අවශ්‍යතාවය තියෙයි කියලා. මොකද S Pen එක මේ පාර S21 Ultra එකට support කරන හින්දා. ඒ වගේම තමයි මෙන්න මේ S21 Ultra එක තමයි මේ වෙනකොට ලෝකේ ගන්න පුළුවන් powerfulම device වලින් එකක් වෙන්නේ. හැබැයි ප්‍රශ්නයකට තියෙන්නේ මෙන්න මේකට පාවිච්චි කරලා තියෙන chipset එක. එහෙම නැත්නම් ලංකාවට එන්නේ Exynos කියන chipset එක. හැබැයි ඔයා මේක ටිකක් Europe country වලට ගියොත් මේකේ Qualcomm Snapdragon version එක මිලදී ගන්න පුළුවන්. හැබැයි මම මීට කලින් පාවිච්චි කරපු Exynos chipset එක සාපේක්ෂව මේ පාර මෙන්න මේ Exynos 2100 කියන 5 nanometer chip එක මාර විදිහට improve කරලා තියෙනවා කියලා මට හිතා ගන්න පුළුවන්. මොකද මේකේ 12GB RAM එකක් තියෙනවා සහ 128GB ROM එකක් තියෙනවත් එක්කම මේකේ රන් වෙන්නේ latest Android 11 සහ මෙයාලගේ One UI 3.1 කියන version එක. ඉතින් ඒවත් එක්ක බලද්දි මේකේ තියෙන RAM එක, chip එක සහ මේකේ තියෙන OS එක මාරම smooth විදිහට perform කරනවා. විශේෂයෙන්ම 120 Hz refresh රගයක් තියෙන හින්දා කිසිම වෙලාවක ඔයාලට හිතෙන්නේ නැහැ මේකේ පොඩි හරි lag එකක් තියෙනවා කියලා. ඉතින් ඒ තරම්ම fast performance එකක් මෙන්න මේ S21 Ultra එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන full review එකේදී මම මේකේ සම්පූර්ණම benchmark එක සහ gaming experience එකත් ඔයාලට අරගෙන එන්න. ඉතින් ඔන්න ඔය වගේ spec එකක් එක්කම මේක අපිට බලා ගන්න හම්බ වෙනවා milliampere 5000ක ටිකක් ලොකු battery එකක්. මම හිතන්නේ මෙයාලගේ flagship device එකක තියෙන ලොකුම battery එක. හැබැයි ගිය පාර S20 Ultra එකෙත් අපිට 5000 mAh බලා ගන්න හම්බුණා. හැබැයි ඒ වගේ battery එකක් තිබ්බත් අපිට WQHD+ දාලා high refresh rate එකක් පාවිච්චි කරන්න හම්බුන්නේ නැහැ. හැබැයි මේ පාර මේ battery capacity එකම දීලා අපිට ඒ option එකක් දීලා තියෙනවා. කොහොමුණත් සම්පූර්ණ දවසක් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම screen on time එකත් බලා ගන්න හම්බුනේ පැය 7:00මාරක් වගේ කාලයක්. හැබැයි ඔයා මේක HD වලට වගේ switch කරනොත් ඊටත් වඩා වැඩියෙන් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මම කනගාටු වෙච්ච තවත් කාරණාවක් තමයි මේකේ තියෙන charging speed එක. මොකද මේකේ තියෙන්නේ 25 watt fast charging technology එකක්.
හැබැයි මේ ප්‍රයිස් රේන්ජ් එකට වඩා ගොඩක් අඩු ඩිවයිස් වල අපිට 55 watts වලට වඩා වැඩි charging speed තියෙන devices මිලදී ගන්න පුළුවන්. හැබැයි මේකේ තියෙන 25 watts කොහොමවත් 15 watt wireless charging සහ 4.5 watt reverse wireless charging technology එකකුත් තියෙනවා. ඉතින් ඒකෙන්ද Galaxy Bud එක නිකන් මුල් තියලා මෙන්න මේකෙන් charge කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකට add කරලා තියෙන අලුත්ම Wi-Fi technology එක. මොකද මේක අපිට බලා ගන්න හම්බෙනවා Wi-Fi 6E standard එක. ඉතින් ඒ කියන්නේ මේ වෙනකොට තියෙන fastම Wi-Fi technology එකක්. හැබැයි ලංකාවේ ඇතුළේ නම් ඔයාලට ඒක පාවිච්චි කරන්න පුළුවන් මට්ටමේ routers බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය වගේ features තමයි මෙන්න මේ S21 Ultra එකේ ගිය පාර ආපු Note 20 Ultra එක සහ S21 Ultra එකට සාපේක්ෂව add වෙලා තියෙන විශේෂ features. දැන් අපි කතා කරමු මේකේ තියෙන camera setup එක ගැන. පොඩි දෙයක් කියන්න ඕනේ මේකේ තියෙන සම්පූර්ණම camera tour එකක් මම ඔයාලට වෙනම වීඩියෝ එකකින් අරන් යනවා. විශේෂයෙන්ම මේකත් එක්ක compare කරන්න පුළුවන් device උත් එක්කම කොහොම නමුත් මේක අපිට බලා ගන්න හම්බෙනවා ගොඩක් හොඳට ඉම්ප්‍රූව් කරපු මෙගාපික්සල් 108ක මෙයින් සෙන්සර් එකක්. මෙයාලා කියන විදිහට මේකේ ගිය පාර ආපු ඩිවයිස් වලට සාපේක්ෂව ගොඩක් හොඳ ඩයිනමික් රේන්ජ් එකක් තියෙනවලු. ඒ වගේම 150කට වඩා වැඩි කොන්ට්‍රාස්ට් රේෂියෝ එකක් තියෙනවලු. ඉතින් එහෙම බලද්දි ගොඩක් හොඳ මට්ටමේ 108 මෙගාපික්සල් ඉමේජ් එකක් කැප්චර් කරන්න පුළුවන්. ඒ වගේම තමයි 12 මෙගාපික්සල් අල්ට්‍රා වයිඩ් සෙන්සර් එකක් සහ 3x දක්වා ඔප්ටිකල් zoom කරන්න පුළුවන් තවත් මෙගාපික්සල් 10ක සෙන්සර් එකක් වගේම 10x දක්වා zoom කරන්න පුළුවන් පෙරිස්කෝප් සෙන්සර් එකක් තියෙනවා. මේකත් මෙගාපික්සල් 10කින් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම laser auto focus technology එකත් මේකට include කරලා තියෙනවා. ඉතින් ගිය පාර S20 එකේ තිබ්බ ලොකුම issues තමයි focus කරන්න බැරි එක හරියට. හැබැයි මෙන්න මේ S21 Ultra එක නම් හැම වැරද්දක්ම හදාගෙන තමයි මෙයා එළියට ආවේ. ඉතින් ඒකින්ද ගොඩක් හොඳ මට්ටමේ කැමරා performance එකක් මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒකින්ද මේකේ තියෙන හැම කැමරා ෆීචර් එකක් ගැනම අපි එකින් එකට මේකේ තියෙන කැමරා රිවිව් එකේදී කතා කරමු. නමුත් සරලවම කිව්වොත් 100x දක්වා ස්පේස් zoom පාසුකම් මේකේ තියෙනවා. ගිය පාරකට සාපේක්ෂව ගොඩක් හොඳ ස්ටේබල් ෂොට් එකක් කැප්චර් කරන්න පුළුවන්. ඒත් එක්කම මෝ යටතේ තියෙන ලයිව් ෆෝකස් එකේ පාසුකම අයින් කරලා මේකට පෝට්‍රේට් මෝඩ් එක ඇඩ් කරලා තියෙනවා. ඒ වගේ මේකේ තියෙන ෆන්ක්ෂන් අපිට ඩිෆෝල්ට් ඇප් එකට ඇඩ් කරන්න පුළුවන් මේ විදිහට ඩ්‍රැග් කරලා. සහ මේකේ ඔයාලට විශේෂයෙන් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙන ඩිරෙක්ට් view කියන මෝඩ් එක. මෙන්න මේ ඩිරෙක්ට් view මෝඩ් එකට ගියාට පස්සේ මේකේ තියෙන හැම කැමරාවක්ම අපිට එකපාර ඇක්සස් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට ඒ සෙන්සර් හරහා පේන විදිහ අපිට මෙන්න මේ ඩිස්ප්ලේ එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේක නම් ගොඩක් වැදගත් වෙනවා කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලට. ඉතින් මේව ගැනත් අපි වැඩිදුර කැමරා රිවිව් එකේදී කතා කරමු. ඒ වගේම තමයි මෙගාපික්සල් 40ක සෙල්ෆි කැමරා එකක් තියෙනවා. මේකෙත් කලින් Samsung device වල ආපු නැති අලුත්ම features කිහිපයක්ම බලා ගන්න පුළුවන්. ඉතින් මේව ගැනත් අපි ඉස්සරහට කතා කරනවා. කොහොමුණත් මෙන්න මේ 40 මෙගාපික්සල් සෙල්ෆි කැමරාවක් තිබ්බත් ඩිෆෝල්ට් නම් කැප්චර් වෙන්නේ 10 මෙගාපික්සල් පික්සල් බයින්ඩ් ඉමේජ් එකක්. ඒකින්ද මතක ඇතුව high resolution ෆොටෝ එකක් කැප්චර් කරන්න ඕන නම් 40 වලට ස්විච් වෙන්නම සිද්ධ වෙනවා. ඉතින් ඔයා මොකද හිතන්නේ මෙන්න මේ S21 Ultra කියන device එක ගැන? මේකත් එක්ක තරඟ කරන්න මේ අවුරුද්දේ සහ ගිය අවුරුද්දේ රිලීස් වෙච්ච ෆෝන් මොනවද? දන්නවනම් මතක ඇතුව පල්ලා කමෙන්ට් කරන්න. ඒ වගේම අද නම් කතා කරේ මේකට ඇඩ් වෙලා තියෙන අලුත්ම ෆීචර්ස් ගැන විතරයි. මේකේ තියෙන ෆුල් රිවිව් එක නෙමෙයි. ඉතින් මතක ඇතුව channel එක subscribe කරලා තියාගන්න. මොකද මෙන්න මේ S21 Ultra එකේ ෆුල් රිවිව් එකක් සහ මේකේ තියෙන කැමරා ටූර් එකක් ඔයාලට වෙනම වීඩියෝ වශයෙන් මම අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඒත් එක්කම S21 device එක සහ S21 Plus එක ගැනත් වෙන වෙනම වීඩියෝස් ඔයාලට channel එකේ බලා ගන්න පුළුවන් වෙනවා. කොහොමුණත් මගේ first impression එක ගත්තොත් S21 Ultra එක නම් wow කියන්න තමයි වෙන්නේ. මොකද මේකට පාවිච්චි කරලා තියෙන WQHDත් එක්ක 120Hz ආපු Super AMOLED display එක තිබ්බේ මෙන්න මේ S21 Ultra එකේ. ඒ කියන්නේ display එක ගැන නම් කතා කරන්න දෙයක් නැහැ. ඒ වගේම fast fingerprint sensor එකක් S20 එකකින් වැරදි හදාගෙන redesign කරපු design එක සහ මාරම විදිහට ඉම්ප්‍රූව් කරපු කැමරා සෙටප් එක සහ S Pen එකත් මේ පාර S21 Ultra එකට සපෝට් කරනවා. ඉතින් ওই දේවල් එක්ක ලංකාවේ මේ වෙනකොට ගන්න පුළුවන් ප්‍රීමියම් ෆ්ලැග්ෂිප් ඩිවයිස් එකක් කිව්වොත් S21 Ultra එක නිකම්ම රෙකමන්ඩ් කරන්න පුළුවන්. සල්ලි තියෙනවා නම්. හැබැයි ගිය පාර S20 එක රිලීස් කරපු ප්‍රයිස් එකට වඩා ටිකක් අඩුවෙන් තමයි S21 Ultra එක රිලීස් කරේ. ඉතින් ඒක ගැන සතුටු වෙන්න පුළුවන්. කොහොමුණත් ඔයා මොකද හිතන්නේ මෙන්න මේ අලුත්ම Samsung S21 Ultra device එක ගැන? මතක ඇතුව ඔයාලගේ අදහසත් පල්ලා කමෙන්ට් කරන්න. සල්ලි තිබ්බොත් ඔයා මිලදී ගන්නවද? ඒක ගැනත් අනිවාර්යයෙන්ම සඳහන් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ.
එහෙනම් මගේ නම නලින්ද SL ෆොටෝ එකකින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.